එතකොට අම්මා මූ ගැනද කිව්වේ? හිතුවට වැඩිය ටිකක් ලොකු කූඹියෙක් හැබැයි. මල්ලි මොකද්ද මේ බලු කතාවක් කියලා තියෙන්නේ? මං උඹලා සීනි බෝතලෙට පැන්නා කියලා. නිකන් 2.50 වැඩ ගන්න ආවා. ආ ආ මූ හිතන් ඉන්නේ මේ 2.50 කියලා. 2.50 නෙවෙයි යකෝ, රුපියල් 50ක සීනි තිබ්බ එතන. ඇයි උඹ දැන් ළඟට ආවේ ගහන්නද? ගානක් කන පොඩි උකා මාර බඩුවක් නේ ඔයා. සීනි හොරෙන් කාලා මෙතන කනටත් ගහන්න කතා කරන්නේ. මල්ලි මොකද මේ ඔයා ඇයි මේ සීනි චුට්ටකට ඔච්චර දඟලන්නේ? දඟලන්නේ නෙමෙයි පගෝ. උඹලා හොරෙන් කන්න අපි ගෙදරින් ගුටි කන්න. මොකද්ද මේකේ තේරුම කියහන්? අම්මා හිතන් ඉන්නේ මං හොරෙන් සීනි කනවා. අම්මෝ කන ගැහුවා නේද කතාව මැද්දේ කනට. දැන් මම ගැහුවොත් උඹට කොහොම තියෙයිද කතාව මැද්දේ කනට? අම්මට. ඒ මල්ලි ඔය කනේ මధుර හිටිය ඌට ගැහුවේ උඹට නෙවෙයි. යා අපේ අම්මා පංච්. අඩෝ සීනි 250 මෙච්චර ලොකු වලියක්. යකෝ අනුහස්ලාට අවන්තලාට රදීස්ලාට ගහපු මට උඹ මොන සිපායියෙක්ද බං? අපේ අම්මා ධරණි යකෝ. බුෂාව්. මල්ලි මල්ලි වට කරලා ස්ටෙප් එකෙන් බහැලා ඉන්නේ. යටිපතුල් අඬන බ්‍රේක් පාරවල් මල්ලි මෙව්වා. මං මේ උඹට හොඳින් කියන්න. යට දෙකෙන් අල්ලලා සමනලේ ගැටේ ගහන්න කලින් කියපන් උඹ නේ සීනි කෑවේ. නැති බැරි කමට සීනි යට දෙකක් කෑවා කියලා මගේ යට දෙක සමනල ගැටේ දාන එක හරිද මං අහන්නේ. අඩෝ මම යනවා බං උඹලා එහෙන දරුණු මිනිස්සු..